හොඳයි අපි දැන් බලමු logical function එකක් develop කරගන්න. කියන්නේ අපිට Excel sheet එකේ තියෙන අගයන් අපිට ඕන විදිහට validation කරගන්න අපිට අවශ්‍ය අගයන් ගන්න. තියෙන පහසුකමක් තමයි මේ if function එක. if function එක හරහා අපිට පුළුවන් මේ Excel worksheet එක අපිට ඕන විදිහට validate කරගන්න අපිට ඕන අවශ්‍ය දත්ත extract කරගන්න. මේ sheet එකෙන් එළියට අරගන්න අපිට ඕනේ දත් එළියට අරගන්න පුළුවන්කම තියෙනවා මේ logical function හරහා. හොඳයි logical function වල භාවිතය මම මුලින්ම කියලා දෙන්නම්. ඒකට පාවිච්චි කරන function එක තමයි if කියන function එක. if function එක පාවිච්චි කරන්නේ මේ විදිහට. මුලින්ම equal symbol එක දාලා මේක මම වෙනම sheet එක පෙන්නන්න. if කියන function එක දාන්න. ඊට පස්සේ open කරන්න වරහන. open කරලා criteria එක මුලින්ම දෙන්න ඕනේ. නැත්නම් condition එක criteria එක දෙන්න මුලින්ම. ඊළඟට කමාවක් දාන්න. කමාවක් දාලා මේ criteria එක එකක් නැත්නම් condition එකක් දුන්නාම එක එක්ක true වෙන්න පුළුවන් ඒ condition එක false වෙන්න පුළුවන්. true නම් මොකද වෙන්න ඕනේ කියන එක මැද දාන්න ඕනේ. ඔන්න ඔතන දාන්න ඕනේ true. criteria එක if criteria true. right. අපි කියමු criteria true නම් මැද criteria false නම් ඒක අවසානයේට ලියවෙන්න ඕනේ. criteria false. ඔන්න ඔය අවස්ථා තුන තමයි වරහන ඇතුලේ ලියවෙන්නේ. if එකෙන් පටන් ගන්න ඊට පස්සේ වරහනක් ඕපන් කරන්න වරහන ඇතුලේ තියෙනවා මේ අවස්ථා තුනක් අපි කමාවකින් වෙන් කර දෙනවා. පළවෙනි අවස්ථාව තමයි condition එක මොකක්ද කියන එක. දෙවෙනි අවස්ථාව තමයි මේ condition එක true වුණොත් මොකද වෙන්නේ. තුන්වෙනි අවස්ථාව තමයි condition එක false. දැන් උදාහරණයක් ලිව්වොත් එහෙම අපි හිතමු ලකුණු පන්තියක ඉන්න ළමයි එක්සෑම් එකකට ගත්ත ලකුණු ගැන හිතන්නකෝ. ඒකේ 50ට වැඩි මොකක් හරි සබ්ජෙක්ට් එකට 50ට වැඩි ගත්තොත් පාස්. 50ට අඩු වුණොත් ෆේල්. නැත්නම් අපි හිතමු ඇවරේජ් එක. සබ්ජෙක්ට් කීපයකට ගත්ත ලකුණු වල සාමාන්‍ය ලකුණ 50ට වැඩි නම් පාස් 50ට අඩු නම් ෆේල් කියලා අපිට print කරගන්න ඕනේ. sheet එකේ Excel sheet එක ලකුණු කරගන්න ඕනේ. එහෙනම් අන්න ඒ වගේ තැනකදී අපි කියනවා මේ විදිහට if එකක් දාන්න මුලින්ම දාලා වරහනක් ඕපන් කරන්න වරහන ඇතුලේ condition එක. දැන් average එක තමයි 50ට වඩා වැඩි වෙන්නේ. ඒකනේ condition එක. criteria කියන්නේ ඒකට මොකක් හරි දෙයක් check කරනවා. condition එකක් අපි දෙනවා. නම් average එක තියෙන්නේ අපි හිතමු E5 කියලා. එහෙනම් ඒ range එක මෙතන දෙන්න. cell address එක දෙන්න. E5 තියෙන value එක වැඩි වෙන්න ඕනේ 50ට වඩා. නැත්නම් greater than or equal. වැඩි හෝ සමාන වෙන්න ඕනේ 50ට වඩා. එහෙම වුණොත් අපිට පෙන්වන්න ඕනේ වුණොත් කියන්නේ true අවස්ථාව. සත්‍ය අවස්ථාව තමයි මැදට එන්නේ. එහෙම වුණොත් pass කියලා පෙන්වන්න ඕනේ. ඒක ටෙක්ස්ට් එකක් නිසා ඩබල් කෝට්ස් ඇතුලේ දෙන්න pass. එහෙම නොවුනොත් කියන්නේ 50ට වැඩි අඩු අවස්ථාව. 50ට වැඩි අඩුයි කියන එක අපි ලියන්න ඕනේ නැහැ ආයේ. ඒක ඔටෝමැටිකලි 50ට අඩු අවස්ථාව ගන්නවා. එහෙනම් 50ට වඩා අඩු වුණොත් ඩිස්ප්ලේ වෙන්න ඕනේ fail කියලා. fail කියලා ඩිස්ප්ලේ වෙන්න ඕනේ. ඊට පස්සේ අවසානයේට ඔය ඩබල් කෝට් වහලා වරහන වහන්න. හොඳයි මේ උදාහරණය මම කරලා පෙන්නන්නම් Excel sheet එක. මම අලුත් sheet එකක් ගන්නම් එකට. අපි හිතමු average එක marks enter කරලා calculate කරගන්න පුළුවන්. මම ඒ ටික කරන්නේ නැහැ. calculate කරගත්තු average කීපයක් මම දාන්නම්. ඔය ආකාරයට අගයන් කීපයක් මම enter කරගත්තා. මේක අපි හිතමු average කියලා. හරිද? ඒතර ඉදිරියෙන් මට දාන්න ඕනේ මේකේ result එක. මම ඒ heading එක දාන්න result කියලා. result කියන්නේ මෙයා passed
failed කියන එක. හොඳයි. passed failed කියන එක apply. දැන් 45 දැන් 50ට වැඩි නම් තමයි pass. මේ පළවෙනි ස්ටුඩන්ට් ගත්තොත් එයා 50ට අඩුයි. එහෙනම් fail කියලා තමයි display වෙන්නේ. දෙවෙනි එක්කෙනා 78 ඒ කියන්නේ 50ට වැඩිනේ. එහෙනම් pass කියලා තමයි display වෙන්න ඕනේ. හොඳයි. මම එහෙනම් පළවෙනිට ෆෝමියුලා එක ලියන්නේ මේ පළවෙනි item එකට. පළවෙනි ළමයට තමයි ලියන්නේ. නම් equal මොකක්ද යොදන ෆන්ක්ෂන් එක if නේ මම ඉස්සෙල්ලා පැහැදිලි කරේ. if එක යොදන්න වරහණක් ඕපන් කරන්න. ඕපන් කරලා දැන් කන්ඩිෂන් එක දෙන්න. ඒ කියන්නේ කන්ඩිෂන් දැන් 40 පළවෙනි වැලියු එක තියෙන්නේ B4. එහෙනම් එතන ක්ලික් කරන්න B4 තියෙන වැලියු එක බලන්න විශාලයි හෝ සමානයි 50ද කියලා බලන්න. එහෙමනම් දෙවෙනි එකේ මේ වැලියු එක true නම් pass කියලා print වෙනවා. එහෙනම් මැද ලියන්න double quotes ඇතුලේ pass. double quote වහන්න තුන්වෙනි එක තමයි ඒ වැලියු එක false නම් මොකද වෙන්නේ? මේ 50ට අඩු නම් මොකද වෙන්නේ? එක 50ට අඩුයි කියලා ආයේ criteria ලියන්න ඕනේ නැහැ. මුලින්ම 50ට වැඩි කියලා ලියලා තියෙනවනේ. එතකොට 50ට අඩු අවස්ථාව ඔටෝමැටිකලි ගන්නවා. එහෙනම් 50ට අඩු වුණොත් මොකද වෙන්නේ කියන එක විතරක් ලියන්න. ඩිස්ප්ලේ වෙන්න ඕනේ fail කියලා. එහෙනම් double quotes ඇතුලේ තුන්වෙනි පැරාමීටර් එක fail කියලා මම ලියනවා. right දැන් සමීකරණය ලියලා ඉවරයි. enter key එක press කරන්න පුළුවන්. press කරලා මට පුළුවන් මේක copy කරන්න පල්ලෙහාට සමීකරණේ copy කරපුවාම දැන් බලන්න 45ට වැඩි 50ට අඩු ඔක්කොම fail කියලා display වෙනවා. 50ට වැඩි ඒවා pass කියලා display වෙනවා. right ඔය ආකාරයට අපිට if function එක හරහා sheet එකේ අපිට ඕනේ දේවල් අවශ්‍ය දේවල් extract කරගන්න පුළුවන්කම තියෙනවා. extract කරලා ඒක අපිට අවශ්‍ය විදිහට හදා ගන්නත් පුළුවන්. දැන් ඔය condition දෙකක් මම එක condition එකක් apply කරන විදිය කිව්වේ. ඒතර එක condition එකක් check කරලා දැන් අපිට කියන්නේ 50ට වැඩි pass 50ට අඩු fail නේ. දැන් මෙහෙම තිබුණොත් අපි කියනවා 75ට වැඩි A 50ට වැඩි B 50 75 අතර B 50ට අඩු fail කියන අවස්ථා තුනක් ගැන අපි හිතුවොත් එහෙම එතකොට කොහොමද මේක modify වෙන්නේ? ඒ වගේ එකක් කරන්නේ මේ විදිහට result එක මම නැවත වෙනම column එකකට දාගන්නම්. new result කියලා මම ගන්නවා. new result කියලා මම ගත්ත මෙතනට. හොඳයි දැන් අවස්ථා තුනකට මම ලියන්න යන්නේ equal if එක දාන්න වරහණක් අරින්න condition එක දැන් දෙනවා. පළවෙනි condition එක තමයි 75ට වැඩි. එහෙනම් මේ අගය B4 තියෙන අගය මුලින්ම බලන්න 75ට වඩා වැඩිද නැත්නම් සමානද කියලා. සමාන නම් මොකද වෙන්න ඕනේ? එයාට A කියලා print වෙන්න ඕනේ. එහෙනම් කියන්නේ එයාගේ true නේ සත්‍ය නම් A. දැන් double quotes ඇතුලේ A කියලා දාන්න. දාලා කමාවක් දාන්න. ඊළඟට 50ට වඩා වැඩි නම් ඒක නැවත condition එකක්. එහෙනම් නැවත condition එකක් නම් ආයි if දාන්න ඕනේ. if දාලා වරහණක් හරින්න. දැන් මෙතන යොදන්න දෙවෙනි condition එක. දෙවෙනි condition එක නැවත B4 වල අගේ බලන්න 50ට වැඩිද කියලා. 50ට වැඩි නම් print වෙන්න ඕනේ. ඒක සත්‍ය නම් print වෙන්න ඕනේ B කියලා. එහෙනම් double quotes ඇතුලේ B කියලා දාන්න. ඒක අසත්‍ය නම් කියන්නේ 50ට වැඩි නම් විතරයි අපි check කරන්නේ. එතනින් තවත් condition වලට යන්නේ නැහැ. එහෙනම් 50ට අඩු ඔක්කොම fail. එහෙනම් ඔතන B 50ට වැඩි නම් B 50ට අඩු නම් fail. එහෙනම් තුන්වෙනි condition එක විදිහට දෙන්න fail කියලා දෙන්න පුළුවන්. double quotes වහන්න වරහන පළවෙනි වරහන වහන්න ඇතුලේ තියෙන if එකට අදාළ වරහන තමයි වැව්වේ. ඊළඟට තවත් වරහනක් තියෙනවා එළියේ තියෙන. පළවෙනි condition එකට අදාළ වරහන. ඒක වරහන් දෙකක් එතන යෙදෙන්න ඕනේ. දැන් enter key එක press කරන්න. පළවෙනි යගේ fail කියලා එනවා. දැන් මේ සමීකරණය copy කරන්න පල්ලෙහාට. දැන් බලන්න සමහර තැන් තියෙනවා
ඒ කියන්නේ 75ට වැඩි ඒවා A 50ට වැඩි ඒවා B 50ට අඩු ඒවා අපිට පේනවා fail කියලා ඇවිල්ලා තියෙනවා. හොඳයි. ඔය ආකාරයට if function එක යොදන්න පුළුවන්. ඊට පස්සේ මේක try කරලා බලන්න මේ sheet එකට නැවත ගිහිල්ලා මේ total cost එක 1000ට වැඩි නම් over budget 1000 නම් normal 1000ට අඩු නම් lower budget කියලා print කරගන්න ඕනේ. මම ඒකත් කරලා පෙන්නන්නම්. අපි හිතමු මෙන්න මේ C තව කොලම් එකක් අපි මේකට ඇඩ් කරගමු. අපි ඒකේ දානවා budget status කියලා. budget status කියලා මම අලුත් කොලම් එකක් ඇඩ් කරගත්තා. දැන් budget status කියන එකේ මට දාන්න ඕනේ total cost එක 1000ට වැඩි නම් over budget 1000 නම් ඒක normal 1000ට අඩු නම් lower කියලා එන්න ඕනේ. හැබැයි මෙතන total cost එක දැන් 1000 තියෙන එකක්වත් නැහැනේ. ඒ නිසා මම යට ඇඩ් කරගන්නවා 1000 තියෙන එකක්. මම දාන්නම් 700යි 300යි කියලා එකක් මෙතනට. එතකොට අපිට පේනවා ඉතිරි ටික ඔටෝමැටිකලි එනවා. අපි සමීකරණ දීලා තියෙන නිසා 1000යි. තව එකක් දාගන්නම් 400යි 600යි කියලා. right. එකත් එතකොට අපිට ලැබෙනවා 1000. හොඳයි. දැන් කරන්න යන්නේ budget status අපි view කරන්න යන්නේ 1000ට වැඩි නම් over budget 1000 නම් normal 1000ට අඩු නම් lower budget කියලා print කරගන්න ඕනේ මේ budget status කියන column එකේ. ඒ නිසා මුලින්ම සමීකරණය ලියන්නේ මේ පළවෙනි A කියන item එකට. එතනට ලියලා තමයි ඉතිරි ඒ ලියපු සමීකරණය පහළට copy කරනවා. එතකොට අනිත් ඒවාට උත්තරය automatically ලැබෙනවා. හොඳයි. එහෙනම් A item එකට අදාළව සමීකරණය අපි ලියන්නේ ලියන cell එක උඩ click කරන්න. ඒ කියන්නේ J15 I15 I15 කියන එකට තමයි අපි ලියන්නේ. දැන් සමාන කිරීමේ ලක්ෂණ යොදන්න. if function එක පාවිච්චි කරන්නේ නම් if කියලා යොදන්න. දැන් වරහණක් open කරන්න. open කළා total cost එක දැන් check කරන්න. total cost එක තියෙන්නේ E column එකේ පළවෙනි යගේ 950 E5 තියෙන්නේ. එහෙනම් ඒක උඩ click කරන්න. E5 කියන එක උඩ click කරලා ඒක බලන්න 1000ට වැඩිද? greater than or equal අපි දාමු 1000 හෝ 1000ට වැඩි. equal එක ගන්න එපා. 1000ට වැඩිද කියලා check කරන්න. 1000ට වැඩි නම් මොකද වෙන්න ඕනේ? 1000 දාන්න මෙතන. කමාවක් දාන්න. 1000ට වැඩි කියන්නේ true නේ. එහෙනම් true වුණොත් මොකද වෙන්න ඕනේ? over budget. එහෙනම් double quotes ඇතුලේ අපි ලියමු OB කියලා මම දාන්නම් over budget. right. ඊට පස්සේ දෙවෙනි condition එක කමාවක් දාලා ලියන්න. 1000 නම් normal කියලා print වෙනවා. 1000 නම් normal කියලා print වෙනවා. එහෙනම් if එකක් ආයෙ දාන්න. මෙතන 1000ට වැඩි නම් over budget OB කමා ඊට පස්සේ ආයෙ if එකක්. මොකද දෙවෙනි condition එකට නැවත if එකක් එනවා. එහෙනම් එතනත් check කරන්න මොකද වෙන්න ඕනේ? වෙන්න ඕනේ total cost එකේ මේ E5 තියෙන අගය සමානයි 1000ද කියලා බලන්න. 1000 නම් මොකද වෙන්න ඕනේ? normal කියලා print වෙන්න ඕනේ. එහෙනම් double quotes ඇතුලේ දෙන්න normal කියලා type කරන්න ඕනේ. right. ඒතර 1000ට අඩු නම් වෙන්න ඕනේ මොකද? lower budget. එහෙනම් එතනම කමාවක් දාලා lower budget කියන එක මම LB කියලා දාන්නම්. double quote වාලා වරහන අවසානයේට වහන්න ඕනේ. දාලා enter key එක press කරන්න. වරහන් කීපයක් එතන තියෙනවා. එක වරහනක් වහලා බෑ. තව වරහනක් එනවා. මොකද if දෙකක් තියෙනවා. මේ if දෙවෙනි if එකේ වරහන තමයි මුලින් වෙව්වේ. ඊට පස්සේ මේ පළවෙනි if එකේට අදාළ වරහන වැහෙන්නත් ඕනේ. එහෙනම් වරහන දෙකක් තියෙනවා. දැන් enter key එක press කරන්න. press කරපුවාම අපිට LB කියලා ලැබෙනවා. දැන් total cost එක check කරොත්
950නේ පළවෙනි cost එක. ඒක 18 වැඩි අඩුයි. එහෙනම් lower budget. right. ඒතර අනිත් ඒවාට උත්තරේ ගන්න අපිට පුළුවන් මේ සමීකරණය පහලට copy කරන්න. දැන් බලන්න 1450 18 වැඩි නම් OB. මේ 18 වැඩි හැම වෙලාවෙම OB ඇවිල්ලා තියෙනවා. 18 අඩු නම් LB. 10 නම් බලන්න 10 නම් normal. හොඳයි. ඔන්න ඔය ආකාරයට අපිට පුළුවන් total if function එක යොදන්න.